නමෝ බුද්ධාය. මේ ලෝක ඉතිහාසයේ එක් සුන්දර අවස්ථාවක් අපට මගහැරුණා. කර්මානුරූපීව වෙන්නට ඇති. අපි ඒ කාලේ උපත ලැබලා හිටියද නැද්ද කියලාවත් දැනගන්න විදිහක් නැහැ. ඒ සුන්දර අවස්ථාව මිට අවුරුදු 2500කට එහා තිබුණා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ලෝකේ වැඩ හිටපු ඒ පුංචි අවුරුදු 80ක කාලය. ලෝකේ සුන්දරම යුගය. ඒ කාලේ මිනිසුන්ට නිවීම සැනසීම පිණිස බොහෝ දේ ලැබුණා. අග්‍ර වූ ධර්මය ලැබුණා. හැබැයි වාසනාවකට ඒ ධර්මයේ තාම සුරක්ෂිතව තිබෙනවා. මහරහතන් වහන්සේලාගේ ඇවෑමෙන්, මිහිඳු මහරහතන් වහන්සේගේ ඇවෑමෙන්, කල්යාණ මිත්‍රයන්ගේ ඇවෑමෙන් අපේ දෙසවනට තාම ඒ ශ්‍රී සද්ධර්ම ශ්‍රවණය වෙනවා. අදත් ඌව වෙල්ලස්සේ සදහම් සිසිලස මේ බණ්ඩාරවැල කුඹල්ල ශ්‍රී බෝධි පර්වතයෙන්මයි ලෝපුරා පැතිරෙන්නේ. ඒ පිණිස ඒ උතුම් ධර්ම දානයේ පිණිස වාසනාව තියෙන පිරිසක් ඉන්නවා. එයයි දැන් භාග්‍යතුන් වහන්සේට පුෂ්ප පූජා කරන්නට සූදානම්. අනතුරු දේශකයන්න් වහන්සේට දැහැත් වට්ටි පූජා කොට ධර්ම දේශනාවට ආරාධනා කරાવી. ඒ පිණිස අපි ආරාධනා කරන්නේ සමාධි සුබ සාධක සමිතියට. ඇටම්පිටියේ පිරිසට ඒ අය තමයි මේ උතුම් ධර්ම දානේ ලෝපුරා ගෙනියන්නේ. නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ဒ ුතියම්පි බුද්ධං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සාදු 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 පංචශීලයේ සමාදන් වෙන්න කියන්න. මම සතුන් මෙරීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. සොරකම් කිරීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. වැරදි කාම සේවනයෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. බොරු කීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. මත්පැන් හා මත්ද්‍රව්‍ය භාවිතයෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. උතුම් තිසරණ සහිත වූ මා සමාදන් වූ මේ සීලය මේ ජීවිතයේ යහපත පිණිසද පරලොව සුගතිය පිණිසද සංසාර දුකින් නිදහස් වීම පිණිසද හේතු වේවා
වාසනා වේවා. සාදු සාදු සාදු. නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපට මේ ධර්ම මාර්ගයේ පෙන්වලා දුන්න කල්යාණ මිත්‍ර ගුරුදේවතුන් පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, මේ පිංගුතුන් උතුම් සීලයක පිහිටලා දැන් මේ සූදානම් වී සිටින්නේ අපගේ භාග්‍යතුන් වහන්සේ මහා කරුණාවෙන් දෙවියන්ට මිනිසුන්ට සංසාර දුකින් නිදහස් වෙන්න දේශනා කරන්නට යෙදුණු සී සද්ධර්මයෙන් බිදක් ශ්‍රවණය කරලා මේ පිංගුතුන්ගේ ජීවිතවලට ධර්ම ශ්‍රවණය වශයෙන් පුණ්‍ය ධර්මයන් රැස් කර ගන්නට භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. පියතෝ ජායති සෝකෝ පියතෝ ජායති භයං පියතෝ විප්පමුත්තස්ස නත්ති සෝකෝ කුතෝ භයං. ඒ ගාථා රත්නයේ තේරුම පින්වත්නි, භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා පියතෝ ජායති සෝකෝ පියතෝ ජායති භයං. මේ ප්‍රිය දේ නිසා තමයි ශෝකය හටගන්නේ, බය හටගන්නේ. පියතෝ විප්පමුත්තස්ස නත්ති සෝකෝ කුතෝ භයං. ඒ ප්‍රිය දේ කෙරෙහි ආසාව අත්තර කෙනා, ඒ ආසාව අත්තරපු ශ්‍රාවකයාට දුකක් ශෝකයක් හිතේ නෑ කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. එතකොට පින්වත්නි, අපේ ජීවිතෙත් අපිට ශෝක ඇති වෙනවා නම්, බයක් ඇති වෙනවා නම් මොකක්ද හේතුව? ප්‍රිය දේ නිසා, ප්‍රිය පුද්ගලයන්, ප්‍රිය වස්තුන් නිසා තමයි දුක ශෝකය හටගන්නේ කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. මම මේ පිංගුතුන්ට මේ සවස් කාලේ සිහිපත් කළ දෙන බලාපොරොත්තු වෙන්නේ සංයුත්ත නිකායේ 4 වෙනි පොත් වහන්සේගේ ගාමිනී සංයුත්තේ ගාමිනී වර්ගයේ සඳහන් වන භද්‍රක සූත්‍රය. භද්‍රක ගාමිනීට වදාළ දෙසුම. ඒ දිනවල භාග්‍යතුන් වහන්සේ වැඩ සිටියේ මල්ල ජනපදයේ උරුවේල කප්ප නම් මල්ලයන්ගේ නියංගමේ. එදා භද්‍රක ගාමිනී භාග්‍යතුන් වහන්සේ වැඩ සිටි තැනට පැමිණුණා. පැමිණිලා භාග්‍යතුන් වහන්සේට ආදරයෙන් වන්දනා කළා. එකත් පස්ස වාඩි වුණා. භද්‍රක ගාමිනී භාග්‍යතුන් වහන්සේගෙන් මෙහෙම ඇහුවා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මාහට දුකේ හට ගැනීමත් දුකේ නැතිවීමත් දේශනා කරන්නේ නම් ඊතා අගනේය කියලා භාග්‍යතුන් වහන්සේගෙන් ඉල්ලා සිටියා. ඒ දවස්වල පින්වත්නි භාග්‍යතුන් වහන්සේ වැඩ හිටියේ මල්ල ජනපදයේ උරුවේල කප්ප කියන මල්ලයන්ගේ නියංගමේ. භද්‍රක ගාමිනී භාග්‍යතුන් වහන්සේ බැහැදකින් ඩාවා. ඇවිල්ලා භාග්‍යතුන් වහන්සේට මේ වන්දනා කරලා එකත් පසින් වාඩි වුණා. වාඩිලා මොකක්ද ඇහුවේ? මේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මට මේ දුක හටගන්න විදිය, දුක නැතිවීම දේශනා කරන සේක්වා කියලා ඉල්ලා හිටියා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා, පින්වත් ගාමිනී, මං ඔබට අතීත කාලයේ ආරම්භය දුකේ හට ගැනීමත් දුකේ නැතිවීමත් දේශනා කරන්නට ගියොත් අතීත කාලයේ මෙහෙමයි වුණේ කියලා ඔබට එහිලා සැක ඇති වෙන්න පුළුවන්. විමතියක් ඇති වෙන්න පුළුවන්. පින්වත් ගාමිනී, මං ඔබට අනාගත කාලයේ මෙහෙමයි වුණේ කියලා දුකේ හට ගැනීම නැතිවීම දේශනා කරන්න ගියොත් අනාගත කාලයේ මෙහෙමයි වෙන්නේ කියලා සැක ඇති වෙන්න පුළුවන්. විමති ඇති වෙන්න පුළුවන්. පින්වත් ගාමිනී, මං
මෙතන ඉඳගෙන මෙතන හිඳගෙන මෙතන වාඩි වී සිටින ඔබට දුකේ හට ගැනීමත් දුකේ නැතිවීමත් දේශනා කරන්නම්. ඒ සයම් යොම අසන්න මනාකොට නුවණින් මෙනෙහි කරන්න. මා කියා දෙන්නම් එසේ ස්වාමිනී කියලා භද්‍රගාමිනී භාගතුන් වහන්සේට පිළිතුරු දුන්නා. භාගතුන් වහන්සේ මේ දේශනය වදාලා. භාගතුන් වහන්සේ දේශනා කළා ගාමිනී මං අතීතයේ මේ දුක හට ගැනීම දුක නැතිවීම දේශනා කරොත් හිතේ සැකයක් ඇති වෙන්න පුළුවන්. විමති වෙන්න පුළුවන්. ඔය අතීතයේ කිව්වට එහෙම දැන් වෙන්න පුළුවන්ද? අනාගතේ දුක හට ගැනීම නැති වෙනකොට අනාගතේ එහෙම වෙයිද? මොකෝ මේ සැකේ අවිශ්වාසී. භාගතුන් වහන්සේ දේශනා කළා මේ ඉඳගෙන ඉන්න ආසනෙම දුකේ හට ගැනීම නැතිවීම දේශනා කරන්නම් කිව්වා. සවන්නම අසන්න කිව්වා. නුවණින් මෙනෙහි කරන්න කියලා භාගතුන් වහන්සේ දේශනා කළා. පින්වත් ගාමිනී මේ ගැන ඔබ කුමක්ද සිතන්නේ? යම් කෙනෙකු මරණයටපත් වුනොත්, බන්ධනයට අහු වුනොත්, පිරිහී ගියොත්, නින්දාවකට වැටුනොත් ඒ ගැන ඔබ තුල ශෝක වැළපීම්, දුක් දුන්නස් සුසුම් හෙලින් උපදිනවා නම් ඔබට එබඳු මිනිසුන් උරුවෙල කප්පක ගමෙහි ඉන්නවාද? ස්වාමිනී යම් කෙනෙකු මරණයටපත් වුනොත්, බන්ධනයට හසු වුනොත්, පිරිහී ගියොත්, නින්දාවටපත් වුනොත්, වැටුනොත් මා තුල ශෝක වැළපීම්, දුක් දුන්නස් සුසුම් හෙලින් උපදිනවා නම් මට එබඳු මිනිසුන් උරුවෙල කප්ප ගමේ ඉන්නවා කියලා කියනවා. භාගතුන් වහන්සේ අහනවා ගාමිණී මොකද්ද මේ ගැන හිතන්නේ? දැන් කවුරු හරි මැරුණොත්, හිරගත වුණොත්, පිරිහී ගියොත්, නින්දාවකට වැටුණොත් ඔබ තුල ශෝක වැළපීම්, දුක් දුන්නස් සුසුම් හෙලින් උපදිනවාද කියලා අහුවා. මේ උරුවෙල කප්ප ඒ ගමේ ඒ ශෝක වැළපීම්, දුක් දුන්නස් සුසුම් හෙලින් උපදින අය ඉන්නවද කියලා අහුවා. ගාමිණී කිව්වා ස්වාමිනී යම් කෙනෙකු මැරුණොත්, බන්ධනයකට හිරේ විලංගු වැටුණොත්, මේ නින්දාවකටපත් වුණොත්, ඒ වගේම පිරිහී ගියොත්, කරදර විපත්ති සිදුනොත්, ඒ වගේ මේ මට මේ ශෝක වලින් දුක් දුන්නස් සුසුම් වලින් උපදින අය මේ රුවෙල කප්ප ගමේ ඉන්නවා කියලා කිව්වා. දැන් පින්වත්නි අපි හිතලා බලමු අපෙන් හැවොත්. දැන් අපෙන් කවුරු හරිවත් මේ ගමේ ඥාතින් ඉන්නවා. ශෝක වලින් ශෝකයක් හත ගන්න, දුක් දුන්නස් හද ගන්න මේ ගමේ අය ඉන්නවාද කියලා. අපෙන් ඇහුවොත් අපිත් කියනවා මේ ගමේ අපි ඉන්න ගමේ ඉන්නවා කියලා අපිත් උත්තර දෙනවා. භාගතුන් වහන්සේ දේශනා කරනවා ඒ වගේම පින්වත් ගාමිණී යම් කෙනෙකුට මරණයටපත් වුණොත්, බන්ධනයකට අහු වුණොත්, පිරිහී ගියොත්, නින්දාවකට වුණොත් ඒ ගැන ඔබ තුල ශෝක වලින් දුක් දුන්නස් සුසුම් වලින් උපදින්නේ නැත්තම් ඒ අයත් මේ රුවෙල කප්ප ගමේ ඉන්නවද කියලා අහුවා. ස්වාමිනී යම් කෙනෙකු මරණයටපත් වුණොත්, බන්ධනයට අහු වුණොත්, පිරිහී ගියොත්, නින්දාවකට වැටුණොත් මා තුල ශෝක වලින් දුක් දුන්නස් සුසුම් වලින් උපදින්නේ නැත්තම් එබඳු අයත් මේ රුවෙල කප්ප ගමේ ඉන්නවා කියලා කිව්වා. අපෙන් ඇහුවොත් එimhe මේ අපි ඉන්න ගමේ මේ කවුරු හරි නින්දාවටපත් වුණා, මරණයටපත් වුණා, බන්ධනයට පිරිහී ගියොත් ශෝක වැළපීම් හටගන්නේ නැති අය ඉන්නවද කියලා ඇහුවොත් අපිටත් කියන්න තියෙන්නේ එහෙම හටගන්නේ නැති අය ඉන්නවා කියලා කියන්න තමයි තියෙන්නේ. පින්වත් ගාමිණී උරුවෙල කප්පක ගමේ ඇතැම් මිනිසුන්ගේ මරණයටපත් වුණොත්, බන්ධනයට යහුනොත්, පිරිහී ගියොත්, නින්දාවකටපත් වුණොත් ශෝක වැළපීම්, දුක් දුන්නස් සුසුම් හෙලීම් උපදිනවා නම් ඒකට හේතුව කුමක්ද? ප්‍රත්‍ය මොකද්ද? ගාමිණී උරුවෙල කප්පක ගමේ මිනිසුන් මරණයටපත් වුණ, බන්ධනයට යහුනොත්, පිරිහී ගියොත්, ශෝක වලින් දුක් දුන්නස් සුසුම් හෙලීම් උපදින්නේ නැත්තම් ඒකට හේතුව මොකද්ද? ප්‍රත්‍ය මොකද්ද? ගාමිණී කියනවා මේ පින්වත්නි මා තුල ශෝක වලින් දුක් දුන්නස් සුසුම් හෙලින් උපදිනවා නම් ආන්නේ උදවිය ගැන මගේ ඡන්ද රාගයක් තියෙනවා. මොකද්ද ඡන්ද රාගය කියන්නේ? ආසාවෙන් ඇලෙනවා. එතකොට ආසාවෙන් ඇලෙද්දී පුද්ගලයෙකුට හරි වස්තුවකට හරි ආසාවෙන් ඇලුනට පස්සේ මොකක්ද ඇති වෙන්නේ? දුක් දුන්නස ඔන්න මරුණා කිව්වොත්, කරදරයකටපත් වුණා කිව්වොත්, පිරිහී ගියොත්, විපතකටපත් වුණා කිව්වොත් දුක් දුන්නස් සුසුම් හෙලින් ඇති වෙනවා නම් අපේ හිතේ ඒ අය කෙරෙහි අපි ආසාවෙන් බැඳලා ගිහිල්ලා ඡන්ද රාගේ
ඇති වෙලා ආන්න චන්දරාගය නිසා තමයි ශෝක වැළපීම් උපදින්නේ. යම් මේ උරුවෙල කප්පගමේ යම් මිනිසුන් මරණයටපත් වුණොත්, බන්ධනයට අහු වුණොත්, පිරිහුණොත් ඒ ගැන ශෝක වෙන දුක් දුන්නස සුම් වලින් උපදින්නේ නැත්තම් ඒ අය කෙරෙහි චන්දරාගයක් නැහැ. ආසාවෙන් ඇලී ගිහිල්ලා නැහැ. එතකොට පින්වත්නි අපි හිතලා බලමු අපේ ජීවිත දැන් අපේ මිනිස්සු මෙහි දැන් හිතන්නකෝ මේ කරදරිපත් වෙද්දි මිනිස්සු දුක් වෙනවා, ශෝක වෙනවා, පසුතැවෙනවා. පපුවත් ගගහ හඬනවා. මේ දුක දරා ගන්න බැරුව කලන්ත දාලා වැටෙනවා. සිහිය නැති වෙලා වැටෙනවා. මොකෝ මේ? චන්දරාගය නිසා. ආසාවෙන් ඇලී ගියා. එතකොට භාගතුන් වහන්සේ දේශනා කළා තණ්හාය ජායති සෝකෝ තණ්හාය ජායති භයං තණ්හාය විප්පමුත්තස්ස නත්ති සෝකෝ කුතෝ භයං. භාගතුන් දේශනා කළා මේ තණ්හාව ආසාවෙන් තමයි ශෝක වැළපීම් දුක් දුන්නස් සුසුම් වලින් හටගන්නේ. බය හටගන්නේ. ශෝක වැළපීම් බය හටගන්නේ. ඒ තණ්හාව නැති කෙනාට ශෝකයකුත් නැහැ, දුකකුත් නැහැ. ඒ කවුද? රහතන් වහන්සේ. එතකොට පින්වත්නි මේ අපේ දැන් භාගතුන් වහන්සේ ඊළඟට දේශනා කරනවා පින්වත් ගාමිනී ඔබ දැකගත් අවබෝධ කරගත් අකාලික වූ පැමිණියා වූ බැසගත්තා වූ මේ ධර්මයේ තුලින් අතීතයටත් අනාගතයටත් දහම් න්‍යාය අනුව ගලපන්න. අතීත කාලේ යම් දුකක් ඉපදුනා නම් ඒ සෑම දෙයකට මොකද මුල්ුනේ? කැමැත්ත මුල්ුණා. කැමැත්ත මූලික කාරණේ වුණා. දුකේ මුලවනාහි ආසාවයි. අනාගත කාලේ යම් කිසි දුකක් උපදිනවා නම් දුක උපදිනවා නම් උපදින්නේ හැම දුකටම කැමැත්ත මුල් වෙනවා. මූලික කාරණේ වෙනවා. දුකේ මුල ආසාවයි කියලා භාගතුන් වහන්සේ දේශනා කළා. අපේ ජීවිතවලත් අපි හිතලා බලමු. අපි අතීතේ දුක් විඳන මොකක් හින්දාද? ආසාව නිසා. අනාගතයේ දුකටපත් වෙනවා නම් ආසාව නිසා. එතකොට භාගතුන් දේශනා කළා ඔබ දැකගත් අවබෝධ කරපු අකාලිකයි මේ ධර්මයේ අකාලිකයි. ඕනිම කාලෙට අතීතෙත් එහෙමයි, වර්තමානෙත් එහෙමයි, අනාගතෙත් වෙනසක් වෙන්නේ නැහැ. එතකොට භාගතුන් දේශනා කළා අතීතයටත් අනාගතයටත් ගලපා බලන්න කිව්වා. එතකොට අපිත් ගලපා බලන්න ඕනේ. අපිත් මේ ධර්මයේ නුවණින් විමසන්න ඕනි. අපේ ජීවිතවලත් අතීතේ දුකක් ඇති වුණා නම් ඒ ආසාව තමයි හේතු උනේ. ආසාව මූලික කාරණේ වුණා. හැම දුකටම මුල් උනේ මොකද්ද? ආසාව. එතකොට පින්වත්නි දැන් අපිට භාගතුන් දෙහන කළා මේ තණ්හාව මත ගන්න මොකද්ද? රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, අරමුණු. මේවට තමයි ආසාව ඇති වෙන්නේ. එතකොට දැන් ඔන්න රූපයක් දැක්කා. ඒ රූපෙට මුලා වුණොත් දැන් අපි පින්වත්නි අනේ භාගතුන් වහන්සේ ඇසින් රූප දැක්කා, ඇලුන්නේ නැහැ, ගැටුන්නේ නැහැ, මුලාවටපත් උන්නේ නැහැ. කනින් ශබ්ද ඇහුවා, ඇලුන්නේ නැහැ, ගැටුන්නේ නැහැ, මුලාවටපත් උන්නේ නැහැ. නාසයෙන් ගඳ සුවඳ දැන්න ඇලුන්නේ නැහැ, නොඇලුනසේක, නොගැටුනසේක, මුලා නොවුනසේක. ඊට පස්සේ දිවෙන් රස විඳ ඒ රස කෙරෙහි නොඇලුනසේක, නොගැටුනසේක, මුලා නොවුනසේක. ඊට පස්සේ කයෙන් පහස ලබලා ඒ පහස කෙරෙහි ඇලුන්නේ නැහැ, ගැටුන්නේ නැහැ, මුලාවටපත් උනේ නැහැ. මේ මනසින් අරමුණු සිතලා ඒ අරමුණු කෙරෙහි ඇලුන්නේ නැහැ, ගැටුන්නේ නැහැ, මුලාවටපත් උන්නේ නැහැ. අපේ ජීවිත රූපයක් දැක්ක ගමන් ඇලෙනවා, නැත්තම් ගැටෙනවා, මුලාවටපත් වෙනවා. ලස්සන රූපයක්. අයියෝ මොකටද මම මේක දැක්කේ කියලා පිළිකුල් කරනවා. ඇයි ගැටෙන්නේ? කැමති නෑ. ඊට පස්සේ පින්වත්නි මේ මුලාවටපත් වෙනවා. මේ ඔන්න මොකක් හරි දිහා බලාගෙන යනවා. ගිහිල්ලා මොකක් හරි කණුවක හරි මොකක් හරි ඉදමු පාරි හරි යද්දි මොකක් හරි හැප්පෙන කවුරු හරි යනවා. කොහේ බලාගෙන දෙන්නේ කියලා. එහෙමද? දැන් මෙහෙම හිතමු. ඔන්න බස් එක යනවා කියමුකෝ. බස් එක යද්දි මොකක් හරි දකින්නවා. Tamanට බහින තැන අමතක වෙන්නේ. එයි අමතක වෙන්නේ? Taman මුලා වෙච්ච හින්දා සද්ද ලස්සන සින්දුවක් යද්දි නිකම්ම සට්ටුව දැවෙනවා, කියවෙනවා, හිතට හරිම අමුතු සතුටක් ඇති වෙනවා. සමහර සද්ද ගැටෙනවා ඕ කියලා
ඊට පස්සේ මුලාවටපත් වෙනවා. දන්නේ මේ කනට කනේ ගහගෙන අහන් ඉන්නවා. බයිනවා අම්මා ඇහෙන්නේ. මොනවද කරන්න කියලා. වෙනම ලෝකෙක. එතකොට පින්වස්නි රසයට මේ කැමැති දෙයක් දැක්කොත් මේ දැන් ඔන්න කිමු කඩේ අපි කඩේ හරි යද්දි ඔන්න එනවා මේ කේක් සුවඳක් කේක් සුවඳක් එනවා. කේක් සුවඳෙද්දි මේ හිතනවා මෙහෙමයි දැන් කඩේට යන්නේ වෙන බඩු ගන්න හිතනවා මෙහෙමයි මේ ඔය කඩේ කේක් හොඳ නැහැ. අපි මේ කේක් හදා ගන්න ඕනි ගෙදර. අපි ගෙදර කේක් හදා ගන්න ඕනි. ඊට පස්සේ පුළුවන් නම් මහත්තයාට ගිහලා මහත්තයා මෙහෙම අපි මේ මගේ හොඳ කේක් සුවඳක් ආවම මම දැක්කා. අපි ওই කඩේ කෑම අපි ගෙදර හදමු. කොහොම බලන්න ඒ ආසාව ඇති වෙච්ච දේන් අන්තිමටම කේක් හදන්න මේ වෙලා සෑහෙන්න පැටලිලා මේ බන්ධණයට හසු වෙලා ඊට ගඳ සුවඳ මේ සුවඳට හිත ඇදීලා යනවා. ගඳක් කිද්දි ඕ කියලා පිළිකුල් කරනවා. ඊට පස්සේ මේ අපිට මේ අරමුණු එක ඒවා එනවා මේ සමහර අරමුණු වලට ඔන්න කැමති. ඒන සිතුවිලි වලට හරි ආසයි. සමහර ඒවාට කේන්ති හඩ ගන්නවා. සී මොකද මට මේ ගැන හිතුනේ මෙහෙම එකක්. හිතේ ස්වභාවය. හිත මේ වංචාකාරයෙක් වගේ අපිව රවට්ටනවා. එතකොට පින්වත්නි අපි සිහි කරන්න ඕනි කොහොමද? ඒ රූප හේතුන් නිසා හට ගන්නව හේතු නැතු වීමෙන් නැති වෙලව යනවා. මම නොවේ, මගේ නොවේ, මගේ ආත්මය නොවේ. අනිත්‍යයි කියලා හිතන්න ඕනි. එතකොට මම නොගේ අනාත්මයි කියන වසඟේ පවත්තන්න බෑ. මේ රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණු වසඟේ පවත්තන්න පුළුවන්ද අපිට? පවත්තන්න බෑ පින්වත්. ඒකයි අනාත්මයි කියන්නේ. අනිත්‍යයි කියන්නේ නිට්ටය නෑ පින්වත්නි. නිට්ටයයි කියලා හිතන් ඉන්නවා. ඒ විපරීත දර්ශනේ. අනිත්‍ය දේ නිට්ටයයි කියලා හිතන් ඉන්නවා. මේ අසුබ දේ සුභයි කියලා හිතන් ඉන්නවා. අනිත්‍ය දේ නිට්ටයයි කියලා හිතන් ඉන්නවා. අසුබ දේ සුභයි කියලා හිතන් ඉන්නවා. මේ විපරීත දැක්ම. ඒ විපරීත සංඥාවෙන් හින්දා තමයි මේ රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණු කියනවට මුලා වෙන්නේ. ඇලෙන්නේ, ගැටෙන්නේ. අන්නේ හින්දා පින්වත්නි. බලන්න ඉතින් මේ අනේ මේ වසඟේ පවත්තන්න බෑ අනිත්‍යයි කියලා මේ සිහි කරනවා කියන එක නේද? නුවණින් විමසනවා කියන එක. අපි ධර්මයේ නුවණින් විමසන්න උත්සාහවන්ත වෙන්න ඕනි. ඔන්න ගාමිණී කියනවා භාගතුන ස්වාමිනී ආශ්චර්යයි ස්වාමිනී පුදුම සහගතයි. ස්වාමිනී භාගතුන් වහන්සේ විසින් අතීත කාලයේ යම් කිසි දුකක් උපන්න විට ඉපදුනා නම් ඒ සෑම දුකට කැමැත්ත මුල් වුණා. කැමැත්තමයි මූලික කාරණා වුණේ. දුකේ මුල වනාහි ආසාවයි. එතකොට පින්වත්නි අනාගත කාලයේ යම් කිසි දුකක් උපදිනවා නම් ඒ සෑම දුකටම මොකද මුල් වුනේ? දුක මුල් වුණා. කැමැත්ත මූලික කාරණේ වුණා. දුකේ මුල වනාහි ආසාවයි. මේ වදාන ලද්දේ කොයිතරම් සුභාසිතයක්ද කියලා අනුමෝදන් වුණා. කවුද? ගාමිණී. ගාමිණී කිව්වා අනේ ස්වාමිනී ආශ්චර්යයි. පුදුම සහගතයි මට හිතා ගන්න බෑ. මේ අතීතයේ කාලේ දුකක් ඉපදුනා නම් ඒ දුකට හේතුව කාලේ මූලික ප්‍රත්‍ය උනේ මොකද්ද? ආසාව. දුකේ මුල ආසාවයි. අනාගතේ දුකක් උපදිනවා නම් අනාගතයේ දුකට මූලික උනේ ආසාව. කැමැත්ත. එතකොට මේ භාගතුන් වහන්සේ වදාන ලද්දේ කොයිතරම් සුභාසිතයක්ද? සුභාසිත ධර්මයක්ද? මේ ධර්මයේ සුභාසිතයි. වෙන මිත්‍යා දෘෂ්ටික ධර්මයක්කුත් ඒක සුභාසිත නෑ දුබ්බාසිත වෙනවා. එතකොට භාගතුන් වහන්සේ අර්ථවත් ධර්මයක් දේශනා කළේ ගාමිණී මම ඔබට මේ ඉඳන් ඉන්න ආසනෙම දුකේ හට ගැනීම නැතිවීම දේශනා කරනවා කිව්වා. සුභාසිත ධර්මයක් නෙවෙයිද? අපගේ භාගතුන් වහන්සේගේ ඒ අනුශාසනා පාතිහාරය ඒ පාතිහාර සහිතව තමයි ධර්මයේ දේශනා කරන්නේ. කියනවා දැන් ගාමිණී ස්වාමිනී මට චිරවාසී කියලා පොඩි පුත්‍රයෙක් ඉන්නවා. පිටස්තර ගෙදරක ඉන්නේ. ගෙදරක තමයි ඉගෙන ගන්නේ. මම පාන්දරෙම පුරුෂයෙක්ව පිටත් කරනවා. එම්බා මිනිස් යන්න චිරවාසී කුමාරයා ගැන තොරතුරු දැනගන්න කියලා. ඉතින් ස්වාමිනී ඒ පුරුෂයා යම්තාක් වෙලාවක් නැවිත් සිටිනවා නම්
චිරවාසී කුමාරයාට යම් කිසි පීඩාවක් නම් වෙන්න එපා කියලා හිතේ වෙනස් වීමක් ඇති වෙනවාමයි කියලා කියනවා. පින්වත් ගාමිණී මේ ගැන මොකද්ද හිතන්නේ? චිරවාසී කුමාරයා මැරුණොත්, බන්ධනයට හසු වුණොත්, පිරිහි ගියොත්, නින්දාවකටපත් වුණොත් ඒ ගැන ඔබ තුල ශෝක බලමින් දුක් දුන්න සුසුමිලින් උපදිනවද කියලා ඇහුවා. ස්වාමීනි, චිරවාසී කුමාරයා මරණයටපත් වුණොත්, බන්ධනගත වුණොත්, පිරිහි ගියොත්, නින්දාවකට වැටුණොත් ඒ ගැන මේ මගේ ජීවිතේ වුණත් නැති වෙලා යන්න පුළුවන් ශෝක බලමින් දුක් දුන්න සුසුමිලින් ගැන කවර කතාවද භාගතුන් වහන්සේ කිව්වා. පින්වත් ගාමිණී මේ ක්‍රමයෙන්ොත් තේරුම් ගන්න තියෙන මොකද්ද? යම් කිසි දුකක් උපදින විට උපදිනවා නම් සෑම දුකට මුල ආසාව. මූලික කාරණේ වෙලා තියෙන ආසාව. දුකට මුල ඔය කාරණේ කියලා භාගතුන් වහන්සේ දේශනා කළා. එතකොට පින්වත්නි දැන් අපි හිතලා දැන් මේ පින්තුන් හරි දරුවෙක් හරි දුවෙක් හරි පුතෙක් හරි ඔන්න යනවා ඉගෙන ගන්න ක්ලාස් එකට යනවා. උදේ ගිහපු ළමයා හවස එන්න පරක් වුණොත් ඒ අම්මගේ පපුව ගිනි ගන්නේ නැද්ද? අම්මගේ තාත්තගේ දුක්කින් නැද්ද? ඇයි දන්නේ මේ දුව තාම මේ පරක්කු? ඇයි දන්නේ මේ පුතා පරක්කු? කියලා හදගන්නේ නැද්ද හිතේ? කරදරයක් නම් වෙන්න එපා. අනේ මේ කිසි කරදරයක් නැතුව ගෙදරට එන්න ඕනි කියලා හිතෙන්නේ නැද්ද? හිතෙනවා අන්න. ඊට පස්සේ භාගතුන් වහන්සේ අහනවා ඒ වගේම තමයි දැන් බදර ගාමිණීගේ පුතා කවුද? චිරවාසී. චිරවාසීට මරුණොත්, බන්ධනයට වුණොත්, පිරිහිලා ගියොත් අනේ භාගතුන් වහන්සේ මගේ ජීවිතේ උනත් නැති වෙලා යන්න පුළුවන් කියලා කියනවා. එතකොට පින්වත්නි මේ පින්වතුන් මතකද කොසරදුමා මල්ලිකා දේවියගෙන් අහනවා මල්ලිකා ඔයා මේ මල්ලිකා ඔබට කවුද ප්‍රිය කියලා අහනවා. මල්ලිකා කියනවා මේ මට ප්‍රිය මාව කියනවා. තමාට තමන්ව තමයි ප්‍රිය කියනවා. ඊට පස්සේ දැන් මේ කාරණේ භාගතුන් වහන්සේලා සිහිපත් කරන කවුද? කොසල් රජතුමා. කියනවා සානි භාගතුන් මම මෙහෙම මල්ලිකාගෙන් ඇහුවා. මල්ලිකා මට මෙහෙම කිව්වා. මට මාව තමයි ප්‍රිය කියලා. එතකොට පින්වත් අපින් ඇහුවා. අපිටත් අපිව නෙමෙයිද ප්‍රිය? තමන් භාගතුන් දෙන කළා. තමන් තමන්ට ආදරේ නම් තමන් ත්‍රිවිධ සුචරිතයේ දෙන්න ඕනේ. ත්‍රිවිධ දුස්චරිතේ අත්හරින්න ඕනේ. සිතින් කයින් වචනෙන් සංවර වෙන්න ඕනේ. තමන් තමන්ට ආදරේ නම්. එතකොට පින්වත්නි භාගතුන් වහන්සේ දේශනා කළා අපිට උනත් අපේ දරුවෙට, සැමියාට, බිරිඳට, දෙමාපියන්, ඥාතින්ට කාට හරි මේ මරුණු වදබන්ධනට හඳුනු පිරිහි ගියොත් හිතේ දුකක් ශෝකයක් හට ගන්නව මොකද්ද? ආසාව. දුකේ මුල හේතුව ආසාව. අන්න ආසාවෙන් තමයි දුක ඇති වෙන්නේ. එතකොට පින්වත්නි ඒ තණ්හාව දුරු කරපු මේ තණ්හා මේ ඒ අකුසල් මූලය මුලින්ම උදුරලා දාපු බැහැර කරපු ඒ රහතන් වහන්සේලා නික්ලේශී සිතින් පින්දපාතේ වඩමින් රුක්සෙවණක භාවනා සුවයෙන් සමාධි සුවයෙන් වැඩ ඉන්නවා. පින්වත්නි බුද්ධ කාලේ සිදුවීමක් වුණා. සංගාමජී කියලා රහතන් වහන්සේ නමක් හිටියා. ඒ රහතන් වහන්සේ පින්වත්නි එක රුක්සෙවණක වැඩ හිටියේ. දවල් කාලේ. වැඩ ඉද්දී කලින් මේ ස්වාමීන් වහන්සේ ගිහි කාලේ බිරිඳට ආරංචි වුණා සංගාමජී භික්ෂුව අන්න අර වනාන්තරේ ඉන්නවා කියලා ආරංචි වුණා. මේ බිරිඳ තමන්ගේ දරුවත් අරගෙන මේ ගියා. කවද හොයන් ගියේ? අර ස්වාමීන් වහන්සේ හොයන් ගියා. ඊට පස්සේ අර ස්වාමීන් වහන්සේ ඉතින් භාවනාවෙන් වැඩ ඉන්නවා. වැඩ ඉද්දී කිව්වා පින්වත් භික්ෂුව මේ ඉන්නේ ඔබගේ දරුවා. අර ස්වාමීන් වහන්සේ බැලුවේවත් නැහැ. ආයෙත් කිව්වා පින්වත් භික්ෂුව මේ ඉන්නේ ඔබගේ දරුවා ගන්න කිව්වා මේ දරුවා. තුන්වෙනි සැරේ කිව්වා. බිරිඳ බැලුවා මේක හරියන්නේ නැහැ කියලා අර ළමයාව අර ස්වාමීන් වහන්සේ ළඟ තිබ්බා. තියලා ගියා. අර ස්වාමීන් රහතන් වහන්සේ හැරිලවත් බැලුවේ නැහැ. ටිකක් දුරකට ගියා. අර බිරිඳ ටිකක් දුරකට ගිහිල්ලා මේ පින්වත්නි බලන් හිටියා. අර ළමයා අඬනවා. හැරිලවත් බැලුවේ නැහැ අර ස්වාමීන් වහන්සේ. හිතුවා මේ භික්ෂුවට කිසිම මේ දරුවා කෙරෙහි කිසිම දරු සෙනෙහසක් නැහැ. අනුකම්පාවක් නැහැ කියලා ළමයාව අරන් ගියා. මේ සිද්ධි අපගේ භාගතුන් වහන්සේ දැක්කා. බුද්ධ නේත්‍රයෙන් දැක්කා. උදානයක් පහල කළා.
ඈ මගේ ළඟට එද්දිත් මට සෙනෙහසක් ඇති වුණේ නැහැ. ඈ මගෙන් යද්දිත් මට සෙනෙහසක් බැඳීමක් දුකක් ශෝකයක් ඇති වුණේ නැහැ. ඇයි ඇති වුන්නේ නැත්තේ? ආසාවක් නැහැ. බිරිඳට ආසාවකුත් නැහැ. දරුවට ආසාවකුත් නැහැ. එතකොට අපි දරුවෝ මොකක් හරි වුණා විපතටපත් වුණා එහෙම කියද්දී අපි උන්හිටි දැන් අයි මේ අමතක වෙනවනේ නේ. ඒ මොකක්ින්දද? ආසාව නිසා. ඊළඟට කියනවා භාගතුන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි. පින්වත් ගාමිණී මේ ගැන කොහොමද හිතන්නේ? ඔබට යම් දවසක චිරවාසීගේ මව ගැන දැකලා තිබුණේ නැත්තම් අහලා තිබුණේ නැත්තම් ඔබට චිරවාසීගේ මව කෙරෙහි කැමැත්තක් හෝ රාගයක් හෝ ප්‍රේමයක් ඇති වුණාද? ස්වාමීනි ඒ නොයේමයි පින්වත් මේ ගාමිණී චිරවාසීගේ මව කෙරෙහි කැමැත්තක් හෝ රාගයක් ප්‍රේමයක් හෝ ඔබ තුල ඇති උනේ එක්ක දැකීමකට ඇවිල්ලා එක්ක ඇසීමකට ඇවිල්ලා නේද කියලා භාගතුන් වහන්සේ දේශනා කළා. එතකොට දැන් ගාමිණී ඇහුවේ තමන්ගේ බිරිඳ ගැන බිරිඳ දැකලා තිබෙන්නේ නැත්තම් අහලා තිබෙන්නේ නැත්තම් මේ බිරිඳ ගැන ආසාවක් ප්‍රේමයක් උපදිනවද කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා ස්වාමීනි එහෙම වෙන්නේ නැහැ කිව්වා. කිව්වා ගාමිණී චිරවාසගේ අම්මා කෙරේ කැමැත්ත රාගයක් ප්‍රේමයක් ඇති වුණා නම් ඇති උන්නේ මේ දැකලා එක්කෝ අහලා ඇවිල්ලා නේද කියලා අහනවා. එසේ ස්වාමීනි භාගතුන් වහන්සේ කියනවා. එතකොට පින්වත්නි අපි දැන් හිතමුකෝ අපිට දැන් යාළුවෝ ඉන්නවා සැමියා බිරිඳ ඉන්නවා දරුවෝ ඒ හැම දෙයක්ම මොකක්ින්දද රාගය ප්‍රේමය ආසාව මේ කැමැත්ත ඇති උනේ මොකක්ින්දද අපි දැක්ක හින්දා අපි අහපු හින්දා අපි මොන ගහලා කතා කරපු හින්දා ඒ හින්දා තමයි ආසාවක් කැමැත්තක් රාගයක් ප්‍රේමයක් හිතේ ඇති වෙන්නේ. අහලා තිබෙන්නේ නැත්තම් දැකලා තිබෙන්නේ නැත්තම් මුණ ගැහුන්නේ නැත්තම් ආසාවක් රාගයක් ප්‍රේමයක් උපදීද? ආසාවක් ප්‍රේමයක් උපදින්නේ නැහැ. ඊට පස්සේ භාගතුන් වහන්සේ අහනවා ඔබ මේ ගැන මොකද හිතන්නේ ගාමිණී? චිරවාසීගේ මම මැරුණොත් බන්ධනගත වුණොත් පිරිහීමට නින්දාවකටපත් වුණොත් ඒ ගැන මොකක්ද හිතන්නේ? ඒ ගැන මගේ ජීවිතයට වුණත් කරදරයක් වෙන්න තියෙනවා. එහෙම එකේ මට ශෝක වැළපෙන දුක් දුන්න සුසුම් එළියෙන් වෙන්න ඉඩ තියෙනවා. වෙන්නේ නැහැ කියලා කියන්න බෑ කිව්වා. ඊට භාගතුන් වහන්සේ ඇහුවා ගාමිණී මේ චිරවාසගේ අම්මා බිරිඳ මැරුණොත් දැන් හිතලා බලන්න දැන් අපි උනා සැමියා බිරිඳ දරුවෝ ඉන්නවා. සැමියා හරි බිරිඳ හරි දරුවෝ හරි මැරුණොත් දුක් වෙනවා ශෝක වෙනවා පසුතැවෙනවා මොකක්ින්දද? ආසාව නිසා. එතකොට පින්වත්නි අනේ භාගතුන් වහන්සේ දේශනා කළා මේ ප්‍රිය වස්තුන් මට වශයෙන් පවත්තන්න බෑ අස්තිරයි අනිත්‍ය වෙලා යනවා මේ දරුවෝ බිරිඳ මේ ගෙවල් ඉඩකඩම් යාන වාහනේ හැමදේම අනිත්‍යයි. නිට්ටය නෑ. එහෙම සිහි කරනවා නම් ඒ ශ්‍රාවකයා ශෝක වෙනවද? පසුතැවෙනවද? පසුතැවෙන්නේ නැහැ. ශෝක වෙන්නේ නැහැ. ඊට පස්සේ පින්වත් ගාමිණී මේ ක්‍රමයෙන්ුත් යම්කිසි දුකක් උපදින විට උපදිනවා නම් ඒ සෑම දුකක්ම ආසාව මූල කොටගෙනයි තියෙන්නේ. ආසාව මූලික කාරණේ වෙලයි තියෙන්නේ. ආසාවමයි දුකට මුල කියන කාරණේමයි අවබෝධ කරගත යුත්තේ. එතකොට පින්වත්නි අපි තේරුම් ගන්න ඕනේ මොකද්ද? භාගතුන් දෙනවා අතීතේ දුකක් හද ගන්නවා අනාගතේත් දුකක් හද ගන්නවා මේ සෑම දුකකට මුල ආසාව මූලික කාරණේ ආසාව දුකට මුල ආසාව කියලා තේරුම් ගන්න ඕනේ. එතකොට බලන්න පින්වත්නි ප්‍රියයන්ගෙන් වෙන්නේද්දී අප්‍රියයන් හා එක් වෙද්දී කැමති දේ නොලැබෙද්දී ඇයි දුක් වෙන්නේ? ශෝක වෙන්නේ? පසුතැවෙන්නේ? ආසාව නිසා. මේ ආසාව දුරු කරනවා කියන එක ලේසිද? අමාරුයි. දුෂ්කරයි. දුෂ්කරව නමුත් වීරියෙන් මේ ආසාව දුරු කරන්න වෙහෙසුනොත් ඒ උත්සාහය අපතේ යනවද? අපතේ යන්නේ නැහැ පින්වත්නි. ලස්සන ජාතක කතාවක් මතක් වෙනවා.
අපගේ බෝසතාණන් වහන්සේ පෙර ජීවිතයක ගන්ධාර රටේ රජතුමා වෙලා හිටියා. ඒ රජතුමාගේ දැක්කේ නැති යාළුවෙක් තමයි විදේහ රටේ මිතිලා නුවර රජතුමා. දෙන්න හසුන්පත් යවලා සැප දුක් අහගෙන මිත්‍රකමින් ඉන්නවා. දවසක් පොයේ දවසක පින්වත්නි සඳ මඩල පායලා තිබුණා. සඳ මඩල පායලා තියදී පින්වත්නි රජතුමයි ගන්ධාර රජතුමයි අමාත්‍ය පිරිස ඉද්දී එකපාරම බලාකුලෙන් වැහුණා. චන්ද්‍රයා වැහුණා. එතකොට ගන්ධාර බෝසත් අපගේ බෝසතන් වහන්සේ රජතුමා හිතුවා මේ රාහුගේ ගහණේ හින්දානේ මේ සඳ වැහුනේ. ඒ හින්දා මටත් මේ පිරිසත් එක්ක ඉඳලා නම් මේ දුකින් නිදහස් වෙන්න බෑ. මේ පිරිසත් එක්ක ඉඳීම හරිම දුකක්. ඒ හින්දා මම මේ සියලු රජ සම්පත් සියලු සැප සම්පත් නගර හැම දෙයක්ම අත්හැරලා බිරිඳ දරුවෝ හැම දෙයක්ම අත්හැරලා මම ඊරිසි පැවිද්දෙන් පැවිදි වෙනවා කියලා ඒ සියලු දේ අත්හැරියා. අත්හැරලා හිමාලයේ තාපස වෙසින් පැවිදි වුණා. පැවිදි වෙලා පින්වත්නි කාලයක් හිටියා. කාලයක් ඉද්දී මේ හොයලා බැලුවා කවුද? යාළු රජතුමා. විදේහ රජතුමා හොයලා බැලුවා. කො මගේ මේ මිත්‍ර රජතුමා කවුද? ගන්ධාර රජතුමා. හොයලා බලද්දි ආරංචි වුණා මොකද්ද? මේ ගන්ධාර රජතුමා ඊරිසි පැවිද්දෙන් පැවිදි වුණා හිමාලයේ දැන් ඉන්නේ කියලා. ඊට පස්සේ තවුවා මගේ මිත්‍රයා පැවිදි වුණා නම් පැවිදුනේ උතුම් මරමුණකට. ඒ හින්දා මාත් මේ මිතිලා නුවර ඇතුළු මේ සියලුම රාජ සම්පatti භෝග සම්පatti හැමදේම අත්හැරලා මාත් පැවිදි වෙනවා කියලා ඉසිපන් පැවිදි වෙනවා කියලා සියල්ල අත්හැරලා ඊරිසි පැවිද්දෙන් පැවිදි වුණා. හිමාලයට ගියා. හිමාලයට යද්දී දවසක් මේ තාපසින් වහන්සේලා දෙනම හම්බුණා. ඇහුවා තාපසින් වහන්සේ කවුද? කිව්වා මං ගන්ධාරේ රජතුමා වෙලා හිටියේ. රජතුමා වෙලා ඉද්දී මම පුන්සඳ පායලා ඉද්දී බලාකුලෙන් රාහු අසරෙන්ද ගිල ගන්නවා දැක්කා. ග්‍රහණයට අසරෙන්ද දැක්කා. මාත් මේ ඒක දැකලා මම මේ රාජ සම්පatti අත්හැරියා. අනේ මගේ මේ මිත්‍රයා මිත්‍ර රජතුමා වෙන මගේ මේ තාපසින් වහන්සේනේ මේ ඉන්නේ කියලා විදේහ තාපසින් වහන්සේ කිව්වා. දෙන්න ඊට පස්සේ තාපසින් වහන්සේ දෙනම කාලයක් හිමාලයේ හිටියා. හිමාලයේ ඉද්දි පින්වත්නි මේ ලුණු ඇඹුල් හොයාගෙන නගරයට ආවා පින්ඩපාතේ ආවා. නගර පින්ඩපාතේ ආවට පස්සේ පින්වත්නි ඔන්න පින්ඩපාතේ යද්දී සමහර දවසට ලුණුත් එක්ක දානි හම්බ වෙනවා. සමහර දවසට ලුණු නැහැ. ඊට පස්සේ පින්වත්නි මේ සමහර දවසට ලුණු නැද්ද සමහර දවසට ලුණු පූජා කරනවා. ඔහොම පූජා කරලා දවසක් විදේහ තාපසින් වහන්සේට ලුණු මුලක් පූජා කරා. ලුණු මුලක් පූජා කරා. පූජා කරේ මොකටද? දානෙට ලුණු නැති වුණොත් ප්‍රයෝජනෙට ගන්නට කියලා පූජා කරා. දැන් මේ ලුණු මුල ළඟ තියාගෙන දවසක් මේ හිටියා. ඉදි දානෙට දානි ලැබුණා. දානි ලැබිලා පින්වත්නි මේ එදා දානෙට ලුණු නැහැ. විදේහ තාපසින් වහන්සේ අර තිබ්බ ලුණු මේ ලුණු මුලෙන් අනිත් තාපසින් වහන්සේට දුන්නා මේ ලුණු ටිකක් එනං ගන්නට කියලා. ඊට පස්සේ ඇහුවා ඇයි මේ ලුණු මුලක් ළඟ තියාගත්තේ කියලා ඇහුවා. අච්චර විදේහ නුවර ආදී රාජසප සම්පත්තිය අත්හැරලා මේ පුංචි ලුණු මුලක් තියාගත්තනේ කියලා ගාථා වලින් ඒ තමන්ගේ වැරද්දට ගැරෙව්වා. කවුද? ගන්ධාර තාපසින් වහන්සේ. ඊට පස්සේ පොඩ්ඩක් අර තාපසින් වහන්සේ හිත රෙදුනා. හිත රෙදලා කිව්වා වැරද්දක් වුණාම ඔහොම කියනවද? ඔහොම කියන එක සුදුසුද කියලා ඇහුවා. අනිත් තාපසින් වහන්සේ කිව්වා වැරද්දක් තියෙනවා නම් ඒ වැරද්ද පෙන්වලා දෙන්න ඕනි. වැරද්ද පිළිගන්න කෙනා දක්ෂ වෙන්න ඕනි නොගැටී ඉන්න. සත්පුරුෂයේ වැරද්දක් පෙන්වලා දෙන සත්පුරුෂයෙක්ගේ ගුරුවරයෙක් ළඟ ඉන්නවා නම් ඒ කෙනාට දියුණුවක්මයි වෙන්නේ කිව්වා. වැරද්දක් පෙන්වලා දෙන්න කවුරුත් නැහැ, ගුරුවරයෙක් නැහැ. තමන්ගේ අඩුපාඩු දෙලා දෙන කරු නැහැ. ඒ ජීවිතේ හරියට පිරිහිලා යනවා කියලා කිව්වා. ඊට පස්සේ පින්වත්නි මේ
වැරද්ද දැන් මෙහෙම අපගේ බෝසතාණන් වහන්සේ ගාථා වලින් කරුණ කිව්වා. කරුණ කිව්වට තමන්ගේ වැරද්ද පිළිගත්තා. අනේ සමාවෙන්න මම මේ දුන්න අවවාදෙට ගැටිච්ච එක මේ ගැටුණු හිතක් ඇති කරගත් එකට මට සමාවෙන්න තාපසින් වහන්සේ කියලා දෙන්න සමගින් හිටියා. ගන්ධාර තාපසින් වහන්සේට අපේ බෝසතාණන් වහන්සේ විදේහ තාපසින් වහන්සේට ආනන්ද ස්වාමීන් වහන්සේ කියලා භාගතුන් වහන්සේ දේශනා කළා. පින්වත් ඒකට මූලික කතාව උනේ නිදාන කතාව උනේ මේ අපගේ රහතන් වහන්සේ නමකදී පිළින්ද වච්ච කියලා මහ රහතන් වහන්සේ නමක්. ඒ පිළින්ද වච්ච මහ රහතන් වහන්සේ රජගහ නුවර දවසක් ගල් ගුහාවක් පිරිදු කරමින් හිටියා. බිම්බිසාර රජතුමා ඇවිල්ලා ස්වාමිනී මොකෝ මේ ගල් ගුහාව සිද්ධ කරන්න කියලා ඇහුවා. කිව්වා මට මේ වැඩින්න කුටියකදී වැඩින්න. ඊට පස්සේ ඇහුවා ස්වාමිනී ආරාමිකයෝ උපස්ථානෙට උදව්වට ආරාමිකයෝ පුළුවන්ද කියලා ඇහුවා. භාගතුන් වහන්සේ අපිට අවසර දීලා නැහැ කිව්වා. අවසර ලැබුණොත් මේ මම දෙන්නම් ආරාමිකයෝ කිව්වා. ඊට පස්සේ භාගතුන් වහන්සේ මතක් කරලා භාගතුන් වහන්සේ අවසර දුන්නා. අවසර දුන්නාට පස්සේ පින්වත්නි බිම්බිසාර රජුට අමතක වුණා. මොකද්ද? පිළින්ද වච්ච මහ රහතන් වහන්සේට ආරාමිකයෝ දෙන එක. ඊට පස්සේ දවසක් එක සේවකයෝ එක්ක කතා කර කර ඉදී ඇහුවා. අර අපගේ ආර්ය වූ පිළින්ද වච්චන් වහන්සේට අපි ආරාමිකයෝ දුන්නද? රජතුමනි අපිට දෙන්න බැරි වුණානේ අමතක වුණානේ. ඊට පස්සේ කිව්වා හරි වැඩේනේ. එහෙනම් අපි මෙහෙම කරමු. දවස් 500ට අපි මිනිස්සු 500ක් පදිංචි කරලා ඒ පිළින්ද වච්චන් වහන්සේට දානමාන වලින් උපස්ථාන මේ සියලු කටයුතු අපි උපස්ථාන කරමු කියලා. පිළින්ද වච්චි ගම කියලා ගමක් නැගුණා. ඒ ගමක් ගොඩ නැගුණා. ඒ ගමට තමයි පිළින්ද වච්ච මහ රහතන් වහන්සේ පින්ඩපාතේ වඩින්නේ. මේ මිනිස්සු පින්ඩපාතේ පූජා කරලා පින් කරගන්න. ඔන්න දවසක් උත්සව දවසක්. උත්සව දවසේ පිළින්ද වච්ච මහ රහතන් වහන්සේ ගෙදරකට වැඩියා. ඒ ගෙදර පුංචි දියණියක් අඬනවා. අනේ මටත් උත්සවයට දාගෙන යන්න ආභරණයක් ඕනි. කනකර ආභරණ ඕනි. ඉතින් අර අම්මා කියනවා අනේ දුවේ නාඩා හිටපන් අපිට කොහෙන්ද ආභරණ? අපිට කොහෙන්ද සල්ලි? පිළින්ද වච්ච මහ රහතන් වහන්සේට ඇති වුණා මොකද්ද? අනුකම්පාවක් ඇති වුණා. අනුකම්පා කරලා මේ වලල්ලක් තිබ්බා. කිව්වා උපාසිකාව වලල්ල ගෙනල්ලා මේ දියණියගේ හිසෙන් පලන් දාන්න කිව්වා. හිසෙන් තියන්න කිව්වා. තිබ්බා. ඉරිදියෙන් පිළිදෙන ඉරිදියෙන් හිටපු ගමන් රත්තරන් පළඳනාවක් වුණා. විච්ච ගමන් අර පුංචි දුව සතුටු වුණා. සතුටු වෙලා මේ අර ළමයිට පෙන්නලා ගමියයිට කියලා මෙහෙම වෙද්දී ඔන්න ආරංචිය ගියා කාටද? බිම්බිසාර රජතුමාගේ රාජමාලිගාවට ගියා. අන්න දුප්පත් කෙල්ලෙක්ගේ ළඟ තියෙනවා මෙන්න මෙහෙම පළඳනාවක්. අන්තපුරේ ස්ත්‍රීන්ටවත් එහෙම දෙයක් නැහැ. අනිවාර්යයෙන්ම හොරකම් කරලා කියලා ඔන්න කතාවක් ගියා. ඔන්න එදාම ඇවිල්ලා රජු උදහස් වෙලා ඔන්න හිරේ දැම්මා. අනිත් දවසේ පිළින්ද වච්ච මහ රහතන් වහන්සේ පින්ඩපාතේ වැඩිද්දී අර ගෙදර කවුරුත් නැහැ. ඇහුවා කෝ මේ ගෙදර උපාසිකාව අර දියණිය. අනේ ස්වාමිනී මෙහෙම කරදරයක් වුණා. මෙන්න මෙහෙම වෙලා මේ අර දුවයි ඒ පවුලේ ඔක්කොම ඔන්න හිරේ දැම්මා. ඊටසේ පිළින්ද වච්ච මහ රහතන් වහන්සේ වැඩියා. කොහෙටද වැඩියේ? බිම්බිසාර රාජමාලිගාවට වැඩියා. රජතුමා ඇහුවා විස්තරේ කිව්වා. රජතුමනි ඒ දුප්පත් මිනිස්සු කිව්වා. ඊට පස්සේ මේ පින්වත්නි පිළින්ද වච්ච මහ රහතන් වහන්සේ හිතාගත්තා මේ රාජමාලිගාවම රත්තරන් පාට වෙන්න ඕනි කියලා හිතුවා. හිතපු ගමන් මුළු මාලිගාවම රත්තරන් පාට වුණා. බිම්බිසාර රජතුමා බැලුවා අපේ මොකද්ද මේ වුනේ? තේරුම් ගත්තා මේ රහතන් වහන්සේගේ ඉරිදියක් නිසා තමයි මේ දුවට මෙහෙම පළඳනාව ලැබුණේ කියලා බිම්බිසාර රජතුමා නිදහස් කරා. ඊට පස්සේ පැහැදිලා මේ පිළින්ද වච්ච මහ රහතන් වහන්සේට හැමදෑම ගිතෙල් මීපැණි වෙඬරු හැමදේම මේ හකුරු හැමදේම අඩුවක් නැතුව දෙනවා. අඩුවක් නැතුව දීලා සංඝයාට ලැබෙනවා. සංඝයාට ලැබිලා ඊට පස්සේ පින්වත්නි මේ දේවල් ගබඩා කරා. ගබඩා කළා තියෙද්දී මීයු කණ්ඩ ගත්තා. ආරාමේ බලන් ඉන්න ආරාමිකයෝ මිනිස්සු ගරහඬ ගත්තා. නිඳා කරන්න ගත්තා. හරිය දැන්නේ මෙන්න මේ සෙමණියෝ බඩු රැස් කරගෙන ඉන්නවා. මේ බඩු මීයෝ කාලා විනාශ වෙනවා. අන්නේ නිදාන කතාවට තමයි භාගතුන් වහන්සේ මේ ජාතක කතාව දේශනා කළේ. එතකොට බලන්න පින්වත්නි අච්චර රාජ්‍ය අත්හැරලා ආපු රජතුමාට ලුණු මුලක් ළඟ තියාගත්ත කියලා ගැරෙව්වා. ඒ රාජ්‍ය සම්පත්තිය සියල්ලම අත්හැරියා. අපගේ බෝසතන් වහන්සේගේ බෝසත් කාලේ අත්හැරීම නෛෂ්ක්‍රම්‍ය.
එතකොට පින්වත්නි බෝසත් කාලේ එහෙමනම්. එතකොට වේරංජාව අපගේ භාගතුන් වහන්සේ වස් ඇදලා ඉද්දී වස් ආරාධනා කරපු ඒ උපස්තුමාට අමතකුණා. අමතක වෙලා මොනවාද වැළඳුවේ? යවහා. යව කියන්නේ ඉනිගු. මේ අස්තෙන්ට කන්න දෙන ඉනිගු. අස් වෙලඳාමින ඒ වෙලෙන්ද තමයි පූජා කරේ. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ ඒවා කොටලා ගුලි හදලා පූජා කරා. ඉරිදි බලෙන් අග්‍රේසර මහා මොග්ගල්ලාන මහ රහතන් වහන්සේ ඇහුවා ස්වාමීනි මම පෘථිවිසාරේ ගන්නම් කියනවා. කොහොමද ගන්න කියලා අහනවා. මං තව පෘථිවියක් මවලා මේ සියලුම ලෝකේ ඉන්න සියලු සත්ත්වයේ ඒ පෘථිවිය මවලා මේ පෘථිවිසාරේ යන්නම්කෝ. භාගතුන් දෙන කළා. එපා කිව්වා. බලන්න පින්වත්නි ඒ නික්ලේශී ජීවිතයේ සාස්තුන්වහන්සේ නික්ලේශී ජීවිතේ පිරිනිවන් පාන්න යද්දි පින්වත්නි පැන්ඩින් ගිත්තක්වත් දුන්නද? ආනන්ද මට පිපාසයි පැන්ඩින් ගිත්තක් ගේන්න කිව්වා. ඉරිදි බලෙන් තිබ්බනි මවන්ට. ඉරිදි බලෙන් ගන්න තිබ්බනි ගැත්තේ නෑ. බලන්නේ අල්පේච්ඡතාවය. ඉතින් පින්වත්නි අපිත් අපේ ජීවිතේ අපිත් මේ තණ්හාව දුරු කරගන්න අපිත් උත්සාහවන්ත වෙන්න ඕනි. අපිට අතීතෙත් අනාගතෙත් දුක හටගන්නේ තණ්හාවෙන්ද. ඉතින් පින්වත්නි අපිටත් මේ භාගතුන් වහන්සේ වදාළ ආකාරයට උතුම් ගුණධර්ම පුරුදු කරගෙන මේ ඉපදීම මැරීමෙන් යන සංසාර දුක නිදහසින්ද උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණිස සීල පින් හේතු වාසනා වේවා. සාදු. අද දින දායකත්ව ධර්ම දේශනාවේ දායකත්වයේ දරන්නේ සමාධි සුබ සාධන සමිතිය ඇටම්පිටිය පදිජ මේ පින්වතුන් සියලු දෙවිවරුන්ට සියලු දෙනා නම් මිය පරලෝකීය ඥාතීන්ට පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු අසුභවාසී මහා සංඝරත්නයට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. සමාධි සුබ සාධක සමිතියේ සියලු දෙනාටත් ධර්ම දානය සඳහා දායකත්වයේ දරන සහභාගී වෙන සියලු දෙනාටත් සුවසේ පින් දැස් කර ගැනීම පිණිසත් සුවසේ ධම්මවක හැසිරීම පිණිසත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණිස මේ ධර්ම දානයේ මේ පින හේතු වාසනා වේවා කියන අදහසින් පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් රැස් කරගන්න දුන සීල පුණ්‍ය ධර්මයන් පොළොවාසී දෙවියන්ගේ පටන් නගනිතා බඹලෝ දක්වා විසිරී පැතිරී සිටින පින්කැමි සියලු දේව බඹුන් මේ පින් අනුමෝදන් වේවා. ප්‍රදේශ භාර පළාත් භාර ඉෂ්ඨකාමී සියලු දෙවිවරු මේ පින් අනුමෝදන් වෙලා දිව්‍ය ආයුෂින් වර්ණී සැපයෙන් බලෙන් නෙලෙත්තා. සියලු දෙවියන්ගේ දාන පීඩා සරකරණේ ඔබ අප සියලු දෙනාට සලසා දෙත්තා. සියලු දෙවියන්ටත් උතුම් ධර්මාභෝධයේ පිණිස සියලු පින් හේතු වාසනා වේවා. සාදු සාදු. රැස් කරගන්න දුන් සීල පුණ්‍ය ධර්මයන් සමාධි සුබ සාධන සමිතියේ ඒ මියගිය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා. මේ ජීවිතයේදීත් අනන්ත සතපුරා මිය පරලෝකීය මියගිය සියලුම ඥාතීන් මේ පින් අනුමෝදන් වේවා. අනුමෝදන් වේවා. අනුමෝදන් වේවා. ඒ ඥාතීන්ගේ පරලෝ ජීවිත සපවත් වේවා. සුවපත් වේවා. වහවහ සංසාර දුකින් අදු දෙන්න සීල පින් හේතු වාසනා වේවා. සාදු සාදු. රැස් කරගන්න දුන සියලු පුණ්‍ය ධර්මයන් ගුරු දේවතුන් පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු මහමෙවුනා භාවනා සුභවාසී ලක්වාසී ලෝකවාසී මහා සංඝරුවනට සෝසේ උතුම් ධර්මාවබෝධයේ පිණිස සීල පින් හේතු වාසනා වේවා. සාදු සාදු. රැස් කරගන්න දුන සීල පුණ්‍ය ධර්මයන් සමාධි සුබදාන සමිතිය සියලු දෙනාට දායකත්වයේ දරන සහභාගී වූ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. පුණ්‍ය අනුභව බලෙන් කායික මානසික චිත්ත පීඩා දුරු වෙලා නිදින් රෝගී සුවපත් භාවය සැලසේවා. කරන කියන දාරුණයක් රක්ෂාකට සරපකාරම සාර්ථක වේවා. මේ ඉපදීම මැරින් යන සංසාර විඳහස් වෙන්න මේ ගෞතම බුදු සසුන් තුලදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණිස සීල පින් හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකක් කියලා බුද්ධ කාලෙත් පිළි නොගත්තු අය තමයි හිටියේ. ඉතින් අද වුණත් භාගතුන් වහන්සේගේ ධර්මයේ නොඇසුණා නම් ඒක එහෙමම තමයි. භාද්‍රක ගාමිණී වගේ අය කොයිතරම් වාසනාවන්තද බුදුරජාණන් වහන්සේ දෙනිතින් දකින්ට මුණ ගැහෙන්න අඩුතරමේ විශාල වාසනාවක් තිබුණා. අපිට එහෙම නොවුණත් අද භද්‍රක සූත්‍රය අපට ශ්‍රවණය කරන්න අවස්ථාව ලැබුණා. ස්වාමීන් වහන්සේ ඉතාමත් ප්‍රණීත දහම් දේශනයක් ධර්ම දානයේ පිණිස දුන්නා. ස්වාමීන් වහන්සේට උතුම් ධර්ම අවබෝධයටම ධර්ම දානමය පින එකතු වේවා. ධර්ම දානේ දුන්න අයටත් අපි පින් අනුමෝදන් කරනවා. යලිත් ඌවවෙල්ලස්සේ සදහම් සිසිලස ශ්‍රී බෝධි පර්වතයෙන් පහළට සූසේ ගලා හැලේවි තවත් දිනක. දැන් දහම් වැඩසටහනින් අපි සමුගන්නවා. ශ්‍රී බෝධි පර්වතයේ සිට නමෝ බුද්ධාය. නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය
නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.